ಶುಭ ಉದಯಸನಕ ಏಬ್ರಹಾಂ ಲಿಂಕನ್ ಗೆ ಪ್ರಸಿದ್ಧ ಕಿಯಮನಕ್ ತಿಬೆನೋ ಒಬಟ ಟಿಕ ದಿನಕ್ವ ಹೆಮದಾಮ ರವಟ್ಟನ್ನ ಪುಲುವಂ ಹೆಮ ದಿನಕ್ಮ ಟಿಕ ಕಾಲಕ ರವಟ್ಟನ್ನ ಪುಲುವಂ ಹೆಬೆ ಹೆಮ ದಿನಕ್ಮ ಹೆಮದಾಮ ರವಟ್ಟನ್ನ ಬೇ ಕಿಯಲ ಮಂ ಹಿತಾನೆ ಅದ ಅಪೇ ವರ್ತಮಾನ ಜನಾಧಿಪತಿತುಮಾಟ ಮೋಹನ ದೆನ್ನಟ ಸಿದ್ಧ ವೆಲಾ ತಿಯೆನ ಯಥಾರ್ಥಯ ಏಕೈ ಎತುಮಾಗೆ ಸಟಕಪಟ ದೇಶಪಾಲನೆಯ ಅದ ರಟಟ ವಿವರಣೆ ವೆನಟ ಪಟಂ ಅರನ್ ತಿಬೆನ ಈಯೇ ಪವತ್ತುನು ಸರ್ವಪಾಕ್ಷಿಕ ಸಮುಲುವ ಅಸಾರ್ಥಕ ಸರ್ವಪಾಕ್ಷಿಕ ಸಮುಲುವ ಎತುಮಾಗೆ ರೆದಿ ಜನತಾ ವಿದಿರಿ ಗೆಲವೆನಟ ಪಟಂ ಅರನ್ ತಿನೋ ಕಿಯನಕಟ ಹೊಂದಮ ಉದಾಹರಣೆ ಜನಾಧಿಪತಿ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಘ ಮಹಾತ್ಮ್ಯ ಇತಾಮತ್ಮ ದಕ್ಷಾಯಿ ಅನಿಕ್ ಕಂಡಾಯಂ ವಿಪಕ್ಷ ಕಂಡಾಯಂ ಅತರ ಭೇದ ಅತಿ ಕರನ್ನಟ ಎತುಮಾಗೆ ಕ್ರಮವೇದೆ ತಮಾಯಿ ಹೆಮತಿಸ್ಸೇಮ ಪ್ರಶ್ನ ಪರಕ್ಕು ಕರಲ ವಿಸಂದನೇಕ ವಿನತ್ ಕಾರಣಾವಲ್ಟ ತಮುಂಗೆ ಪ್ರತಿವಾದಿಂಗೆ ಅವಧಾನಿ ಯೋಮು ಕರಗನ್ನಕ ಪಾರ್ಲಿಮೆಂಟು ತುಲ ಅದು ಕಮಿಟು ಹೆಟ ಹುಟ್ಟ ಮಾರತ್ ಏನಿತ್ ಒನ್ನೊಯ ಹೇತುವ ನಿಸಾಮ ತಮೆ ಹೆಮ ದೇಟಮ ಕಮಿಟು ಅದ್ದಾನೋ ಇಟ್ ವಾಸ್ ಹೆಮೋಮ ಗಿಲ್ಲ ಕಮಿಟು ಎಲ್ಲೇನೋ ವಿಶಾಲ ವೇದಮ ದರಾಗಿನ ಈ ಕಮಿಟುವಲ ಕಾರ್ಯಕರ್ನೋ ಸಭೆ ಪ್ರಶ್ನೆ ಅಮತಕವೇನೋ ನೆತುಮ ಇಂದಿಯಾವಟ ಗಿಹಿಲ್ಲ ಆವಟ ಪಸ್ಸೆ ಮೇವತಾವೆ ನರೇಂದ್ರ ಮೋದಿ ಜನ ಅಗಮತಿ ತುಮಾಟ ಪೊರೊಂದು ರಾಶಿಯ ದೀಲ ಅವಿಲ್ಲ ಏ ಪೊರೊಂದು ಇಟು ಕಿರೀಮೇ ಅದಾಸ ಕೆಸೇವೆತತ್ ಇದಿರಿ ಚಂದೆ ಬಲಾಗನ ಮೇರಟಿ ದೇಶಪಾಲನ ಪಕ್ಷ ಅತರ ಅರ್ಬುದ ಕತಿ ಕಿರೀಮೇ ಒಬನಾವಿಂಗ್ ಸರ್ವಪಾಕ್ಷಿಕ ಸಮುಲುವ ಕೆಂದೆವ್ವ ಮೇ ಸರ್ವಪಾಕ್ಷಿಕ ಸಮುಲುವಟ ನಿಧಾಸ್ ಜನತಾ ಸಭಾವೇ ಅಪಿಟತ್ ಆರಾಧನಾವಕ್ ಲಭುಣ ಇವೆಲ್ಲವೇ ಅಪಿ ಸಾಕಚ್ಚಾ ಕಲ ಮೇ ಸಮುಲುವಟ ಯನ್ನಟ ಸುದು ಸುದ ನದ್ದ ಕೇಳ ಬೋದು ಒಬ್ಬ ದಾನ್ವ ಮೇ ಸಮುಲುವಟ ಸಮಾರ ಪಕ್ಷ ಸಹಭಾಗಿವುನೇ ನೇ ಮೇಕ ವೆಡಕ್ ವೆನ್ನೇ ನೇ ಕೇಳ ಇವೆಲ್ಲವೇ ಅಪಿ ಪೆಹದಿಲುಮ ತೇರುಂಗತ್ತ ಮೇ ಸಮುಲುವ ಹೊಂದ ಅದಹಸಕಿಂಗ್ ಕೆಂದೋನ ಸಮುಲುವನ್ ನೆವೇ ಮೇಕ ಬೊರುವಕ್ ಮೇಕ ಪ್ರಯೋಗ್ಯಕ್ ನಮುತ್ ಅಪಿ ಹಿತುವ ಮೇ ಮಾತೃಕಾವ ಮೇ ರಟೆ ಸಂಹಿದಿಯಾವ ಗನ ನಿಸಾ ಅಪಿಟ ವಗಕಿಯುತು ವಿಪಕ್ಷಕ್ ವಶೆ ವಗಕಿಮತ್ತಿ ಬೆನೋ ಕೇಳ ಮೇ ಸಮುಲುವಟ ಸಹಭಾಗಿ ವೇಲ ಅಪಿ ಮತೆ ಪ್ರಕಾಶ ಕರನ್ನಟ ಇನ್ಸಾ ನಿಧಾಸ್ ಜನತಾ ಸಭಾ ನಿಯೋಜನೆ ಕರಮಿಂಗ್ ಮಹಾಚಾರ್ಯ ಜಿ ಎಲ್ ಪೀರಿಸ್ ಮೆತ್ತುಮಾತ್ ದಲ ಸಲಹಾಪರು ಮೆತ್ತುಮಾತ್ ಈಯೇ ಸಮುಲುವಟ ಸಹಭಾಗಿ ಉನ ಏವಗೇಮ ಮೈದನ ಪಕ್ಷ ಕಿಹಿಪ್ಯಾ ಕರುನಾಮ ಅನಿಕ್ ಪ್ರಧಾನ ವಿಪಕ್ಷೇ ಕಂಡ ಸಿಯಲ್ನ ಬಗ್ಗೆ ಮೇ ಸಮುಲುವಟ ಸಹಭಾಗಿ ಇಲ್ಲ ತಿಬಿಡ ನಾವು ಒಬ್ಬ ಪ್ರವೃತ್ತಿ ಒಳಟ ದಕ್ಕ ಸಮುಲು ಅವಸಾನ ವೆನಕೊಟ್ಟ ಅವಸಾನದ ಹೆಮಕೆ ನಿಮಗೆ ಕಿವಿ ಮುಖದ್ದು ಅಪಿ ಮುಲಿ ಹಿತುವಾಗೇಮ ಮೇ ಸಮುಲುವ ಅಸಾರ್ಥಕೈ ಕೇಳ ಮೇ ವತಾವೇನ ಮ ವಿಶ್ವಾಸ ಕನ್ನುವ ಜನಾಧಿಪತಿ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಘ ಮಹಾತ್ಮ್ಯಾಟ ಹೊಂದಟಮ ವೆರದುನ ಎತುಮಾಗೆ ಉಪಕ್ರಮೇ ಸಂಪೂರ್ಣಮ ಎತುಮಾಟ ಆಪಹು ಕೆರಕುನ ಮುಖದ್ದ ಎತುಮಾಟ ಅವಶ್ಯವಿಲ್ಲ ತಿಬುಣೆ ಎತುಮಾಟ ಅವಶ್ಯವಿಲ್ಲ ತಿಬುಣೆ ಮೇ ದಹತುಂಗನಿ ವ್ಯವಸ್ಥಾ ಸಂಶೋಧನೆ ಬಲಾತ್ಮಕ ಕಿರೀಮ ಪಿಲಿಬಂದ ಮಾತೃಕಾವಕ್ ಮೇ ವಿಲಾವೇ ಕರಲಿಟ ಗಿನಲ್ಲ ವಿಪಕ್ಷೀಯ ದೇಶಪಾಲನ ಪಕ್ಷ ಅತರ ಮತಭೇದ ನಿರ್ಮಾಣ ಕರನ್ನಟ ಈ ಘಟುಮ ಪಾವಿಚ್ಯ ಕರಲ ಈ ಪ್ರಶ್ನೆ ವಿಸನೀಮ ಕೆಸೆ ವೇದಾತ್ ಇದಿರಿ ಮತಿವರ್ಣೇಕದಿ ಉತುರು ನಗಿನಿಹಿರ ಚಂದ ಕೊಟಸಕ್ ಎತುಮಾಟ ಕಡಾಗನಿಮ ತಮೈ ಮೇಕಿ ಬಲಾಪುರುತ್ವ ಊನೆ ನಮುತ್ ಎತುಬ ಬಲಾಪುರುತ್ವ ನೋಯಿಚ್ಚದ ಸಿದ್ಧ ಊನೆ ಪಕ್ಷ ಭೇದಗಿನ್ ತೊರವ ಸಿಯಲೂಮ ಪಕ್ಷವಾಗಿ ಈ ಸಮಲೋಟ ಸಹಭಾಗಿ ವೆಚ್ಚ ಎತುಮಾಗೆ ಪ್ರೋಡಾವ ತೇರು ಅರನ್ ತಿಬುನ ಇನ್ಸ ಏಕಟ ಕಿಸಿ ಕೆನೆಕ್ ಅಹು ಇಲ್ಲ ತಿಬುನೆ ನೆ ಹೆಮ ಕೆನೆಕ್ಮ ಏಕ ಹಂಡಿಂಗ್ ಕೀಲ ತಿಬುನೆ ಮೇಕ್ ಕರಾನ್ನಟ ಒಬತುಮಾಟ ವರಮಕ್ ನೆ ಒಬತುಮಾ ಮೇಕರನ್ನೆ ಬೊರುವಕ್ ಏನಿಸಾ ಎತ್ತಟಮ ಬಲೆ ವಿಮಾಧ್ಯಕತೆ ಕಿರೀಮೇ ಅವಶ್ಯತಾವತ್ ತಿಬೆನೋ ಅನಂ ಇಸ್ಸೆಲ್ಲಮ ಮೇ ಒಬ್ಬ ವಿಸಿಮ್ಮ ದೆಂ ಅವ್ರದ್ದು ಹತ್ರ ತಿಸೆ ಕಾಲ್ದಾಲತಿನ ಪಲಾತ್ ಸಭಾ ಮೆತಿವರ್ಣ ಪಾವತ್ವನಟ ಕೇಳ ಮೋದ ಬಲೆ ವಿಮಾಧ್ಯಕತೆ ಕರನ್ನೆ ಕಾಟದ ದೆಂ ಮೇ ವೆಲ್ಲಾವೇ ಬಲೆ ತಿಬೆನ್ನೆ ಸಂಪೂರ್ಣಮ ಜನಾಧಿಪತಿವರ್ಯ ವಿಸಿಂ ಪತ್ಕರ್ನಲ್ಲದ ಆಂಡುಕಾರವರು ಅತ್ರೆ ಇತರ ಬಲೆ ವಿಮಾಧ್ಯಕತೆ ಕೊರೋದು ಮೆತಿವರ್ಣ ನೊತಿಯ ಬಲೆಯನ್ನೇ ಆಂಡುಕಾರವರುಂಟು ಆಂಡುಕಾರ ವರುಂಟ ಬಲೆಯನ್ನುವಾಗಿ ಇಲಕಿಯಾನೆ ಬಲೆ ತಿಬೆನ್ನಿ ಜನಾಧಿಪತಿ ವರೆಯಾಗಿ ಅತ್ತೆ ಇದು ಕೊಟ್ಟಿಮ್ಮ ಕೀಳೋಣ ಮೇ ಬಲೆ ವಿಮಧ್ಯಗತ ಕರಗಾರನ ಅದನ್ನೇ ತಮುಂಟಮೆ ಇದು ಮೇ ಬೊರುವ ದೆಮಲ ಪಕ್ಷ ಪವಾ ತೇರು ಅನಂತಿಬುಣ ಅಪಿಟ ಸಂತೋಷ ಈ ದೆಮಲ ಸಂದಾನೆ ಪೆಹದಿಲಿವಮ ಕೀಲತಿನೋ ಜನಾಧಿಪತಿ ವರೆಯಾಟ ಒಬ್ಬ ಕಿಸಿವ ಕರಂಟ ಅವಶ್ಯನ ಮೇ ವಿಲಾವೇ ಕರುಣಾಕರಲ ಮೆತಿವರ್ಣೆ ಪಾತ್ವನ್ನು ಕೇಳ ಮೇಕ ತಮೈ ಅಪೇತ್ ಮತೆ ಅಪಿ ಸಿಯಲು ದಿನಾಮ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ವಿಶ್ವಾಸ ಕರ್ನ ಪಕ್ಷ ಅಪಿ ವಿಶ್ವಾಸ ಕರ್ನ ಜನತಾವಟ ತಮೈ ಅವಸಾನೇದಿ ಬಲೆ ತಿಬೆನ್ನಿ ತಮುಂಟ ಅವಶ್ಯ ನಿಯೋಜಿತ ಅಂಕೌದ ಕೀಲತ್ ಪಾಲ್ ತೀರ್ದು ಕರನ್ನಟ ಏ ಚಂದ ಐತಿಯ
අපේ ව්‍යවස්ථාවේ පවා සඳහන් වෙලා තියෙන මේ පරම අයිතිය උදුරා ගන්නට වර්තමාන ජනාධිපතිවරයා ගන්නා උත්සාහයට අපි විරුද්ධ වෙනවා. ඒ නිසා අපි දිගින් දිගටම කියන්නේ තිබිය යුතු කාලය පැමිණ තිබෙන සියලු මැතිවරණ පැවැත්විය යුතුයි. දැන් මෙතුමාට මේ බලේ විමධිගත කිරීමේ මේ තරම් උමනාවක් තිබෙනවා නම් බලේ විමධිගත කිරීමේ කුඩාම එකකේ කුමක්ද? බලේ විමධිගත කිරීමේ කුඩාම එකකේ තමයි පළත් පාලන ආයතන. ගමේ මිනිස්සුන්ට තමුන්ගේ නියෝජිතයා තෝරා ගැනීමට තමුන්ගේ ගමේ මන්ත්‍රීවරයා තෝරා ගැනීමට තියෙන අයිතිය ඔවුන්ට බලය ලැබෙනවා. ඒ ගමේ ප්‍රදේශයේ රාජ්‍ය සභාව තුළ කටයුතු කරගෙන යන්නට ඒ බලයවත් ලබා ගන්න දෙන්නේ නැතුව ඒ බැතිවරණත් බලහත්කාරයෙන් කල් දාලා ඒ මැතිවරණ පවත්වන්නට කියපු අධිකරණයට පවා වරප්‍රසාද යටතේ පාර්ලිමේන්තුවට ගෙනෙන තරම් බරපතල තීන්දුව අරගෙන ඒ මැතිවරණේ පවත්වන්නට කියපු මැතිවරණ කොමිසම පාර්ලිමේන්තුව ඉස්සරහට ගෙනලා වරප්‍රසාද කොමිටු ඉස්සරහට ගෙනලා ප්‍රශ්න කර තත්ත්වයකට යන මේ අත්නෝමතික පාලනය අපි කොහොමද පිළිගන්නේ මේ රටේ ජනතාවට බලය බෙදා දෙන්නට සූදානම් කියලා. මේ සිද්ධුවෙන් පවතින්නේ සියලු බලය සමස්ත බලය මේ රටේ එක් පුද්ගලික වටා ඒක රාශි වීමයි. නිසා ඊයේ සර්වපක්ෂික සමුළුව ගැන අපිට දැනගන්න ලැබිලා තියෙන ආකාරයට මේ වන විට ඉතාමත්ම අසාර්ථකයි. කොතරම් අසාර්ථකද කියලා කියනවා නම් විපක්ෂයෙන් පැමිණි සියලුම විපක්ෂ කණ්ඩායමල බරපතල විරෝධය හමුවේ ජනාධිපතිවරයාට සමුළු අවසන් කරගන්නටවත් බැරුව නැගිටලා යන්නට උනා කියලා තමයි අපිට ආරංචි. මා ජනාධිපති මාධ්‍ය ඒකකයෙන් මේ වෙලෙට දාන්නේ නැහැ. මොකද ඔබතුමාලට මේ මාධ්‍යවලට ඒකට යන ලැබෙන්නේ නැහැ. ඔබට ලැබෙන්නේ ජනාධිපති මාධ්‍ය ඒකකින් නිකුත් කරන වීඩියෝ කොටස් පමණයි. නිකුත් කරන ප්‍රවෘත්ති පමණයි. නමුත් අපි ඔබට කියනවා ඇත්ත කතාව මේකයි. එතනදී සම්පූර්ණයෙන්ම ජනාධිපතිවරයා අසරණ වුණා, අතරමං වුණා. එතුමාගේ බොරුව අනික් හැම කෙනෙක්ම හෙළිදරව් කරා. පැහැදිලිවම ඒ විපක්ෂ කණ්ඩායම් කියලා තියෙනවා ඔබ මේ කරන්ට යන්නේ ඡන්ද ගුණ්ඩුවක් කියලා. වෙන එකක් තබා එතුමාව එතුමාට අද බලය ලබා දීලා තියෙන පොදු ජන පෙරමුණේ පවා අපිට දැනගන්න ලැබෙනවා පොදු ජන පෙරමුණේ ලේකම්වරයා පවා කියලා තියෙනවා ජනාධිපතිවරු හත් දෙනෙක් නොකරපු දේ කරන්නට මේ හදිසියේ වරමක් නැති ඔබට මොකද තියෙන අයිතිය කියලා. ඉතින් ඉන්නේ ආණ්ඩු පක්ෂයෙන්ම. ඉතින් පැහැදිලිම ආණ්ඩුව තුළ පවා මේ වෙලාවේ එකඟතාවක් නැති බව තමයි පැහැදිලි. ඉතින් දැන් තවත් බොරුවක් ජනාධිපතිවරයාගේ හෙළි වුණා. ඊළඟට හෙළි වෙන්නට තියෙන්නේ ආර්ථිකය සම්බන්ධයෙන් කරන්නා වූ බොරුව. මේ රටේ ජනතාවට රටේ ණය ගෙවන්නේ නැතුව තව තවත් ණය ගනිමින් විශාල ණය බරක ණය උගුලක අනාගත පරම්පරාව පටවමින් මේ වෙලාවේ කරන්නා වූ මේ මායාව ජනතාව රැවට්ටීමත් තව ටික දවසකින් එළි වෙනවා. ඒ හෙළිවෙන බවට ලකුණු දැනටම 15 පවතිනවා. පහුගිය කාලේ විශාල කයිවරුවක් ගැව්වා. රුපියල ස්ථාවර වීම පවතිනවා. රුපියලේ අගේ වැඩි වෙනවා. ඩොලරේ පල්ලෙහාට එනවා කියලා. දැන් මොකද්ද තත්ත්වය? දැන් පහුගිය දවස්වල රුපියල් 300ට කිට්ටු වෙන්න බැහැපු ඩොලරේ අද 330යි 35යි. පසුගියදා බ්ලූම්බර්ග් ආයතනයෙන් වාර්තාව නිකුත් කළා තියෙනවා ආසියාවේ දුර්වලම ඒකකයේ මුදල් ඒකකය රුපියලයි ලංකාවේ රුපියල මේම අවුරුදු අවසාන වෙනකොට ඒක රුපියල් ඩොලරේට රුපියල් 355ක් වැනි ඉහළ අගයකට යනවා කියලා. මේ ඉහළ අගයකට යනවා කියලා කියන්නේ මොකද්ද? මේ රටේ ජනතාවගේ ජීවන වියදම තව තවත් ඉහළට යනවා. විශාල ප්‍රශ්නයක් රටේ මේ වෙලාවේ තියෙනවා. රටේ ජනතාව කන්න වැතු වෙනව විතරක් නෙවෙයි අද බෙහෙතක් ගන්නවත් බැරි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ජනතාවට ඉස්පිරිතාලෙකට ගිහිල්ලා බෙහෙතක් ගන්න එන්නතක් ලබා ගන්නට විශ්වාසයක් නැති වෙලා තිබෙනවා. මොන තරම් අසරණ වෙලා තියෙනවද? දුප්පත් මිනිස්සු 118ක් ලැබුණු සමෘද්ධිය අයින් කරලා ඉන් 112කට බස්සල අස්සන්න කියලා දීලා තියෙන්නේ. ඒ සැබෑ දුප්පත් මිනිස්සුන්ට නෙවෙයි. ඒ දුප්පත් මිනිස්සු කන්න වේල නැති දුප්පත් මිනිස්සු අද ප්‍රාදේශ සභා ඉදිරියේ හඬා වැළපෙනවා තමුන්ගේ අයිතිය ලබා දෙන්නට කියලා. මේ මායාව හැමදාම කරගෙන යන්න බෑ. අපි දැක්ක ගිය අවුරුද්දේ ප්‍රශ්න කීපයක් මත විශේෂයෙන් මධ්‍යම පන්තිකයන්ට බලපාපු ප්‍රශ්න කීපයක් මත විශාල ආර්ථික ප්‍රශ්නයක් නොතිබුණු වෙලාවක තෙල් නැති නිසා ගෑස් නැති නිසා මේ පෝලිම් ප්‍රශ්නය නිසා ජනතාව එලිට ඇවිල්ලා 3-2 බල ඇතිවිච්ච ආණ්ඩුවක් පෙරලපැටිය. හැබැයි දැන් එදා නොතිබුණු බරපතල ප්‍රශ්න ජනතාවට තියෙනවා. ආර්ථිකය විශාල ප්‍රශ්න බවට ජනතාව පත්ල තියෙනවා. අද ජනතාවට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් බවට පත්ල තියෙනවා. ඒ නිසා මේ බොරුව මේ වංචාව දිගටම කරගෙන ගියොත් යම් කිසි වෙලාවක අපි කිසි කෙනෙක් බලාපොරොත්තු නොවන ආකාරයට නැවතත් මේ ජන අරගලයක් මතුවෙන්න පුළුවන්. ඒ වෙලාවට මේ පාලනයක් නැතුව නැගිටින ජනතාව අවසානයේදී අත්වන ප්‍රතිඵල රටටම අහිත කරවන්නටත් පුළුවන්. ඒ නිසා ඒ தත්ත්වය අපි වළක්වා ගත යුතුයි. ඒ தත්ත්වය වළක්වා ගන්නට පුළුවන් එකම ක්‍රමය තමයි
ප්‍රජාතන්ත්‍රවාදී රට පාලනය කරන එක ජනතාවට තමන්ගේ නියෝජ්‍ය සම්පත් කරගන්නට සුදුසු කාලයට මැතිවරණ පවත්වන එක ඒ නිසා අපි දැඩිව මේ ජනාධිපතිවරයාට කියනවා මාධ්‍ය සංදර්ශන කරන්නේ නැතුව ජනතාව රවට්ටන්න උත්සාහ කරන්නේ නැතුව කරුණා කරලා මැතිවරණ තියන්න තිබිය යුතු මැතිවරණ දෙකක් ඔබ අත තියෙන මේ වෙලාවේ පළාත් පාලන ආයතනවල මැතිවරණ ඔබ කල් දැම්ම ඒක තියන්න අවුරුදු 4කට පෙර පළාත් සභා ආයතන මැතිවරණ ඔබ කල් දැම්ම ඒක තියන්න ඊළඟට නිසි වෙලාවට ජනාධිපතිවරණ තියන්න පාර්ලිමේන්තු මැතිවරණ තියන්න එහෙම නැතුව බලය ඒක රාශි කරගෙන ජනතාවගේ මේ ඡන්දයිතිය වළක්වමින් දිගටම ගියොත් මේ අවසානයේන පුපුරා යාම කිසියෙකුට වළක්වන්න ලැබෙන්නේ නැහැ කියලා.